මගේ නම නදීකා බේසූරිය. මම අතුරුගිරියේ සිට පැමිණි අද STB බැංකුව මගින් පවත්වන දිරිය කාන්තා වැඩසටහනට මම දිරිය වනිතා කාන්තා සමිතියට සම්බන්ධ වුණේ ගිය මාසේ ඉඳලා. ඇත්තටම අලුත් සමාජිකාවක් මම මේ සමිතියට. ඇත්තටම මේ වගේ වැඩසටහන් වලට පළවෙනි වතාව තමයි මගේ මේ සහභාගී වීම. දැනටම මම පටන් ගෙන තියෙනවා මගේ ව්‍යාපාර කටයුත්තක්. ඒක ඔඩිට් ෆර්ම් එකක්. ඇත්තටම මේ අද ගත්ත දේවල් වලින් ගොඩක් ලොකු අත්දැකීම් දැනුම් කොට්ටාසයක් මම ලබා ගත්තා. ඇත්තටම මම විශ්වවිද්‍යාලේ ඉගෙන ගන්නකොටත් දැනුම ගත්තට මේ වගේ වැඩසටහන් වලට සහභාගී වෙලා නැහැ. මේ වගේ වැඩසටහන් පළවෙනි වතාව තමයි සහභාගී වුණේ. මම ගත්ත දේ තමයි ඉදිරියේදී මම මේ කරගෙන යන මගේ ඔඩිට් ෆර්ම් එකේ ටැක්ස් කන්සල්ටන්සි සර්විස් එක කොහොමද මගේ කස්ටමර්ස්ලාට ප්‍රොවයිඩ් කරන්න කියලා මට මේකෙන් දැනගන්න ලැබුණා. ප්‍රධාන වශයෙන් Facebook එක, Instagram, YouTube වගේ මාධ්‍ය ඔස්සේ වොයිස් කට් දැන්වීම් පළ කිරීම මගින් මගේ කස්ටමර් බේස් එක හදාගන්න පුළුවන් කියලා මට හිතුණා. දැන්ටත් මම Facebook එකේ ඇඩ්වර්ටයිස්මන්ට් පළ කරලා තියෙන්නේ. ඇත්තටම මේ වැඩසටහන දැනුම තියෙන මෙතන සියලුම කාන්තාවන් ලොකු අත්දැකීමක් දැනුමක් අද ලබා ගත්තා කියලා මට හිතෙනවා. පෞද්ගලික වශයෙන් මේ වගේ තව තවත් ප්‍රෝග්‍රෑම් ඉදිරියේදී තියන්න හැකියාව ලැබෙන්න ඕන කියලා STB බැංකුවට මම ප්‍රාර්ථනා කරනවා.